මොකද ළමයි කරන්නේ? ආ? මාළු මේ අවුවේ? ඈ? ඈ? ඇයි? ඔව්. මොකද කරන්නේ? මේ උන් වෙල දිගේ යනවද? ඈ? යක්කඩෝ. දැන් මං අතට ඉඳලා මේ දිගේ ගියා ගිහිල්ලා. දැන් මෙතනින් යනවද උන් ඔය නැත්තම්? ඔව් කෙලින්ම එනවා. මං අල්ලලා එකක් එක හිමින් කතා කරනවා. මෙන්න මෙන්න. මේ මේ. මෙන්න මෙන්න. දානවා දානවා මේ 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 තාත්තා මේ. අපි තමයි වැඩියෙන්ම ඇල්ලුවේ. යනවා යනවා. බලන්න මාළු. ඔන් නැන්දේ. මුන් අල්ලලා යකෝ. අල්ලලා 20ක් විතර. චූටි මොකෑ කරන්නේ? එයාලට ගෙනියන්න දෙන්න රිසින් අයියට. අපිට මේ උන් ඇති අපිට එපා. ඇද්ද? අර ඉන්නේ මොකුද? දැන් ඔය එක ඒ ටිකවත් බලා ගන්න පුළුවන්ද ඔයාට? ඔව් ඒක මේක වැඩි. අපේ එකේ වෙලේ මාළු ඉන්නේ. අනේ එක්කෙනෙක් හරි දෙන්නකෝ එක්කෙනෙක්. වෙන වෙන වර්ගයක දෙන්න එහෙනම්. අර ලොකු ලොකුම එකෙක්. නෑ නෑ ඔය ලොකුම එක මම කිං ඒ. අනේ දෙන්නකෝ. ඒක මං. අනේ දෙන්නකෝ මොකෙක් හරි එකෙක්ව. අර එකෙක් දෙන්න. ඒකව ගන්න බෑනේ ඌ හෙන වේගෙන් යනවනේ ඊට. ඌ මං බලමුද? ආ මේ පොඩ ඉන්න. පොඩ ඉන්න මං මට ඇල්ලුවා. ආ මට මේක ඕනේ. එකෙක් දෙන්න. දෙන්න කළු පාට මේක. කළු පාට එකෙක්ද? සුදු පාටේ උන් ඉන්නේ. ඔයා ගෙනියන්න ඔය ඇති ඔය ඇති ඔය ඇති. මේ.